අද මං කතා කරන්නේ ඔයාලගේ හත වසරේ සයන්ස් ඔන්ලයින් ක්ලාස් එක ගැන. ඔයාලගේ හත වසරේ 2026 සයන්ස් ඔන්ලයින් ක්ලාස් එක තියෙන්නේ සෙනසුරාදා හවස 6 ඉඳන් 8 වෙනකම්. ඉතින් ඔයාලත් කැමති නම් ක්ලාස් එකට ජොයින් වෙන්න මේ පහළින් තියෙන WhatsApp number එකට ඔයාලගේ නම සහ ශ්‍රේණිය මැසේජ් එකක් විදිහට දාන්න WhatsApp වලින් විතරක්. නොමල් මැසේජ් දාන්න එපා, WhatsApp වලින් විතරක් දාන්න. අපි අපේ පන්තියේදී ඔයාලගේ ලකුණු මට්ටම උපරිම තැනකට ගේන්න වැඩ කරනවා. අපි වැඩ පොත් කතා කරනවා. ඊළඟට ඔයාලගේ ටෙක්ස්ට් බුක් එකේ තියෙන ප්‍රැක්ටිකල් එකක්ම කතා කරනවා. වීඩියෝ ක්ලිප්ස් දාලා, ෆොටෝස් දාලා, ප්‍රසන්ටේෂන් හදලා හැම දෙයකින්ම අපි කරන්නේ ඔයාලගේ ලකුණු මට්ටම වැඩි කරන එක. අපි අපේ පන්තියේදී ටර්ම් ටෙස්ට් පේපර්, පළාත් පේපර්, වාරෙන් වාරෙට එක්සෑම් පේපර් හැම දෙයක්ම කරනවා. ඊළඟට අපි ඒවා රිවිෂන් විදිහට ආයෙ මතක් කරනවා ඔයාලට. ඊළඟට තව දෙයක් කියන්න ඕන දරුවනේ, ඔයාලා ක්ලාස් වලට ජොයින් වෙනකොට වැඩ කරන්න උනන්දුව තියෙනවා නම් විතරක් ක්ලාස් එකට එන්න. මොකද මං ප්‍රශ්න එහෙම අහනවනේ. ඉතින් වැඩ කරන්න උනන්දුවක් නැතුව ඔහේ එනවට එනවට පන්ති ඇවිල්ලා එහෙම නම් තේරුමක් නෑ. එහෙම දරුවෝ කතා කරන්න එපා. ඔයා දක්ෂ නොවුනට කමක් නෑ. හැබැයි ඉගෙන ගන්න උනන්දුව තියෙනවා නම් අනිවාර්යෙන් කතා කරලා ක්ලාස් එකට ජොයින් වෙන්න. එහෙම නැතුව දෙමාපියන්ගේ සල්ලි නිකන් නාස්ති කරලා එහෙම පන්තියට ජොයින් වෙලා තේරුමක් නෑනේ නේද? ඒ නිසා ඉගෙන ගන්න උනන්දුව තියෙන දරුවෝ මේ පහළ තියෙන WhatsApp නම්බරයට ඔයාලගේ නම සහ ශ්‍රේණි මැසේජ් එකක් විදියට දාන්න. එතකොට මම ඔයාලට ක්ලාස් එකේ විස්තරය එවන්නම්. ක්ලාස් ෆීස් එක කොහොමද? කොහොමද ක්ලාස් එකට ජොයින් වෙන්නේ? කොහොමද පහුගිය රෙකෝඩින්ග්ස් අරගන්නේ? හැමදේම මම ඔයාලට කියන්නම්. ඊට පස්සේ ඔයාලට දිගටම ක්ලාස් එකට සම්බන්ධ වෙන්න පුළුවන්. එහෙනම් අපි හැමෝම ක්ලාස් එකේදී හම්බෙමු.